මේ වීඩියෝ බලනකොට සියලුම දෙනාම ආයුබෝවන් කියලා පිළිගන්නවා SMID YouTube channel එකෙන් එන තවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ වාගේ laptop එකේ task bar එකේ battery icon එක. එහෙම නැත්නම් battery indicate කරන icon එක. පෙන්වන්නේ නැති වුණාම මේක එතනට දාගන්නේ කොහොමද කියලා. ඉතින් වැඩි වෙලා ගන්න අපි යමු වීඩියෝ එකට. ඉතින් ඔන්න දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මගේ ලැප්ටොප් එකෙත් මෙහෙම බැටරි ඉන්ඩිකේට් කරන අයිකන් එක මෙතන නෑ. ඉතින් ඔයාලා ඉස්සෙල්ම කරන්න ඕනේ මෙතන සර්ච් කරන්න කම්පියුටර් මැනේජ්මන්ට් කියලා. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ ඇප් එකක් පෙන්නනවා. අන්න ඒක ඕපන් කරගන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට ඇප් එක ඕපන් වෙනවා. ඒකෙදි මෙතන ඩිවයිස් මැනේජර් කියන එකට යන්න. ඊට පස්සේ ඔයාලට මේ ලිස්ට් එකක් බලා ගන්න පුළුවන්. ඒකෙදි කරන්න ඕනේ මෙතන බැටරි කියන ඔප්ෂන් එක ක්ලික් කරලා මෙන්න මෙතන තියෙන තවත් ඒකත් එක්ක එන පොඩි ඔප්ෂන් දෙක ඩිසේබල් කරගන්න ඕනේ. ඩිසේබල් කරන්න ඕවා ඒකට රයිට් ක්ලික් කරලා ඊට පස්සේ ඩිසේබල් කියන එකට ක්ලික් කරන්න. මාත් මේ ඩිසේබල් කරගන්නවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් තාමත් මගේ බැටරි අයිකන් එක මෙතනට ඇවිල්ලා නැහැ ටාස්ක් බාර් එකට. ඊට පස්සේ ඔයා කරන්නේ මම මේ පෙන්නන තැන තියෙන බටන් එක ක්ලික් කරන එක. ඊට පස්සේ ඔයාලට ආයෙමත් මෙන්න මේ ඔප්ෂන් දෙක බලා ගන්න පුළුවන්. ඒකේ දවා කරනවා ආයෙමත් ඒක රයිට් ක්ලික් කරලා මෙන්න මේ විදිහට enable කරගන්න එක. මාත් මේ විදිහට enable කරනවා ඒ දෙකම. ඒක enable කරලා මෙන්න මම පෙන්නන icon එකට ක්ලික් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන battery icon එක ඔයාගේ task bar එකට ඇවිල්ලා තියෙනවා. ඉතින් මේක තමයි ඔයාගේ battery icon එක. එහෙම නැත්නම් battery indicate කරන icon එක ඔයාගේ task bar එකට ගන්න ලේසිම ක්‍රමය. ඉතින් මේ වගේ තවත් ඉන්ට්‍රස්ටිං වීඩියෝ බලන්න අනිවාර්යෙන් අපේ channel එක subscribe කරන්න. ඒ වගේම Instagram එකේ follow කරන්න අමතක කරන්න එපා. එහෙනම් ඉතින් තවත් මේ වගේ ඉන්ට්‍රස්ටිං වීඩියෝ එකකින් අපි ඉස්සරහදී හම්බෙමු.